Rolls Royce company එකේ 100 වෙනි ඇනිවර්සරි එක වෙනුවෙන් එයාලා අප්ග්‍රේඩ් කරපු වර්ෂන් එකක් තමයි Phantom Centenary Edition එක. ඒ කියන්නේ ලෝකේ රටවල් 160 ගණනින් ලෝකෙටම 25ක් තියෙන මේ සුපිරිම Rolls Royce එකේ හිමිකරු තමයි ඩඩ්ලි සිරිසේන මහතා. සමාගම ප්‍රකාශ කරන ආකාරයට මේ වටිනාකම ඇමරිකානු ඩොලර් මිලියන 3ක්. ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් මිලියන 900ක් කෝටි 90ක් වගේ වෙනවා. ඒ අනුව මේ රථය දැනට ලංකාවේ තියෙන මිල අධිකම මෝටර් රථය. මේ ආයතනය නිර්මාණය කරන පැන්තම් සේඩාන් රථය ලෝකයේ සුපිරි ධනවතුන් අතර අලෙවි වූ රථයක්. මේ බොනට්ටුවේ ඇති ස්පිරිට් ඔෆ් එක්ස්ටසි මූර්තිය නිමවා තියෙන්නේ කැරට් 18 රත්රන්. මීට අවුරුදු 40කට කලින් සුළු මුදලකින් ආරම්භ කරපු ව්‍යාපාරයක් එක්ක ඩඩ්ලි සිරිසේන මහතා මෙවැනි රථයක් ලබා ගැනීම දක්වා පැමිණීම ඩඩ්ලි සිරිසේන මහතාගේ ගමන් මගේ ඉතාම වටිනා ආදර්ශයක්..